ආයිබෝවන්. අද මම කිතුල් පිටි වලින් රසවත් අතුරුපසක් හැදුවා. අපි බලමු මේ අතුරුපස හදාගන්නේ කොහොමද කියලා. මේ තියෙන එක හදන්න මං ගත්ත රතු සීනි මේස හැඳි 5. මේ එතකොට කිතුල් පිටි මේස හැඳි 2. මේ තියෙන්නේ කපාගත්ත කජු කෑලි ටිකක්. රට කජු උනත් එකතු කරගන්න පුළුවන්. පොල් කිරි අඩු කෝප්ප 5කුත් මම මේකට අරගෙන තියෙනවා. ඊළඟට මම මේක හදාගන්න පුළුවන් භාජනයක් අරගෙන ඒකට මේ මුලින්ම කිතුල් පිටි ටික එකතු කරනවා. දැන් අර ගත්ත පොල් කිරි වලින් ටිකකුත් දාලා මේ විදිහට මේක දිය කර ගන්නවා. කෑලි නැති වෙන්න මේක පොල් කිරි ටිකෙන් ටික එකතු කරගෙන දිය කර ගන්න ඕනේ. ඊළඟට මම මේකට එකතු කරන්නේ සීනි. සීනි ටිකක් දාලා මේක ආයෙත් හොඳට දිය කර ගන්නවා. මම දැන් මේ ලිපේ ගින්දර අඩු කරලා කිතුල් පිටියක මේ විදිහට තියාගෙන ඝන වෙන්න නොදී මේක හැඳි ගා ගන්නවා. නොනවත්වාම එක දිගටම මේක හැඳි ගන්න ඕනේ. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. ඊළඟට මම මේ කප් කේක් හදන තැටියක තමයි අද මේ රස කැවිල්ල හදන්නේ. ඒකට මම මේ එකතු කරන්නේ කපාගත්ත කජු කෑලි ටිකක්. දැන් ආයෙත් මම මේක හොඳට හැඳි ගා ගන්නවා. කිතුල් පිටි කියන්නේ අපේ පැරණන් විසින් සොයාගත්ත දෙයක්. අද අපේ ගොඩාක් අය මේවා ප්‍රයෝජනයට ගන්නේ ඇඟ නිවෙන ආහාරයක් විදිහට. ඔළුව කැක්කම වගේ හැදෙන කෙනෙක් ඉන්නවා නම් සතියකට සැරයක් විතර කිතුල් පිටි ආහාරයට ගත්තොත් ඒවත් නැති වෙලා යනවා. බෙහෙත් ගොඩක් බොන අයටත් කිතුල් පිටි කියන්නේ ඇඟ නිවෙන ආහාරයක්. ඔන්න දැන් මගේ මේක හරි. මං කරන්නේ මේක ඉක්මනින්ම මේ තැටි වලට දා ගන්නවා. මෙන්න මේ විදිහට මේ කප් වලට මේක එකතු කර ගන්න ඕනේ. නිවෙන්න ඉස්සෙල්ලා එකතු කර ගන්න ඕනේ. මොකද නිමුනහම මේක ගල් වෙන්න බලන නිසා. මං හදපු ප්‍රමාණයෙන් ඉතුරු වෙන නිසා මං ඒක තවත් භාජනයකට එකතු කර ගන්න හදාගෙන තමයි තියෙන්නේ. මේ තියෙන්නේ එක මන් දැන් ඉතුරු වෙච්ච ටික මේ විදිහට මේකට එකතු කර ගන්නවා. දැන් මේ හදාගත්ත මේ දෙකම පැය දෙකක් විතර එළිය තියලා ගන්නත් අපිට පුළුවන්. එහෙම නැත්නම් සීතකරණයේ පැයක් තියලා එළියට ගත්තත් මේක හරියනවා. මේ තියෙන්නේ මම ෆ්‍රිජ් එකේ පැයක් විතර තියලා ගත්ත ඒ අතුරුපස. මේ බලන්න ඒකේ ලස්සන විතර නෙමෙයි මේක ගොඩක් රසයි. ඔයාලත් මේ විදිහට කිතුල් පිටි වලින් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.